जनपति रत्नपुर जनता नीति विरोधी वत्कियन अलुत बलिटी रत्नपुर नगर संवर्धन सेलस्मेन नगर नव मुहुन जनाधिपति गोटाभय राजपक्ष मजिमाटते रत्नपुर नगर मध्य अंग संपूर्ण बस नवतुंपुलाट नियमित श्रीलंका पुदुजन पेरमुनिन महामतिवरण एदिरिपत्वन अपेक्षकयान गे जयतहोरु किरीम सदहा रत्नपुर दिस्त्रिक्के चारिकावक निरत वेमिन जनाधिपतिमा मेम अदहस पल कला रत्नपुर सीवली क्रीडांगणे असल पैवति जन हमुवट जनाधिपतिमा सहभागी वुना हिटपु पार्लिमेंतु मंत्री डब्ल्यू डी जयसेनवरत्न महता सह रंजित बंडारयान महत्तुरुन एम जन हमुव संविधान कर तिबुना कोलंब रत्नपुर अतिवेगी मार्गे एदिकिरीम आरंभ कर तिबेनवा गिलिमले रोहल प्रतिसंस्करणे करदेन लेस जनताव कल इल्लीम अमात्य पवित्र वन्यारच्चि महात्मिय वेत यमु केरुना निविद गल बस नवतुंपुलेदिरिपिट पैवति जन हमुवट जनाधिपतिमा सहभागी वूये इन पसुवाई अपेक्षक प्रेमलाल जयसेकर महता ए संविधान कला अविस्सावेल्ल सिट उपनायक दक्वा पेरणी दुम्रिय मार्गयट अयत् इडम्मल पदिंचि 35000क पिरिसकट नीत्यानुकूल ओप्पुनतु विम संबंधयेंद जनाधिपतिमा दनुवत् केरुणा ए संबंधयेन गत हेकि क्रियामार्ग विमर्शनय करन लेसई जनाधिपतिमा निलधारींट मेहेदी उपदेश लबा दुन्ने मद्रव्य जावाराम करुवंट सह स्त्री दूषकयंट दडिनुनुम लबा दन लेस इल्ला सिट जनताव सुरक्षित रटक गुडनगीमट जनाधिपतिमा गनयान वेडपिलिवलट पूर्ण सहाय पलकला अमात्य पवित्र वन्यारच्चि महात्मिय सह हिटपु पार्लिमेंतु मंत्री वासुदेव नानायकार महता अहलियगोड प्रादेशीय महलेकाम कार्यालय असर संधान कर तिबु जन हमुवटद जनाधिपतिमा एक्कुणा नीति विरोधी वत्कम विमर्शन कोट्टासे नमीन नव एककयक आरंभकन बवट पोलिस मूलस्थाने अधिपवती माध्य हमुवेदी हेलिकेरुणा अपराध परीक्षण डिपार्टमेंतु यटते एम एककय क्रियात्मक किरेन बवई बस्नाहिर पलात ज्येष्ठ नियोज्य पोलिसपति देशबंधु तेन्नकोन महता एम माध्य हमुवेदी प्रकाश कले පාතාලේසා මද්රව්‍ය ජාවාරම මෙරටින් තුරන් කිරීම සඳහා ආරක්ෂක ලේකම්තුමාගේ පොලිස් පොත්තුමාගේ මගපෙන්වීමට විශාල මෙහෙයුමක් ආරම්භ කරලා තියෙනවා. මෙවැනි සංවිධානාත්මක අපරාධ කල්ලි 25ක් බස්නාහිර පළාත තුල ක්‍රියාත්මක වෙන බව මේ සම්බන්ධයෙන් බුද්ධි තොරතුරු මගින් අපි අනාවරණය කරගෙන තියෙනවා. ඒ කණ්ඩායම් 25න් 20ක් දැන්ට සක්‍රීය වශයෙන් විවිධ අපරාධ කරමින් බස්නාහිර පළාත තුල තමන් ක්‍රියාකාරකම් සිදු කරනවා. ඒ කණ්ඩායම් 20ේ ක්‍රියාකාරී සමාජිකයෝ 388ක් අපි මේ විදිහ අඳුරගෙන තියෙනවා. ඒ 388න් ඇතැම් පිරිසක් බන්ධනාගාරගත වෙලා ඉන්නවා. ඒ වගේම මේකෙන් පිරිසක් දැන්ට විදේශ රටවල ඉඳගෙන එම රටවල සිට තමන්ගේ අනුගාමිකයන් මගින් විවිධ අපරාධ කටයුතු වල යෙදෙනවා. ඒ වගේම තවත් පිරිසක් විවිධ අප මත සමාජගත වෙලා පොලිසිය මගහරිමින් ඔවුන්ව ස්ථිර ස්ථානයක් නොමැතිව විවිධ ස්ථානවල සැරිසරමින් අපරාධවල යෙදෙනවා. ඒ සයින් පළාත්වල සියලුම ස්ථානාධිපතිවරුන්ට අපි යම්කිසි කාල සීමාවක් ලබා දීලා තියෙනවා. මේ 388 දෙනාම අවශ්‍ය කරන ක්‍රියාමාර්ග ගැනීමට. එෙහිදී පළමුවෙන්ම මෙරට අධිකරණ වලින් වරෙන්තු ලබා ගැනීම සඳහා ස්ථානාධිපතිවරුන්ට මස කාලයක් ලබා දීලා තියෙනවා. ඒ අනුව දැන්ට අප විසින් අත්අඩංගුවට අරගෙන තියෙන අපරාධ කරුවන්ගේ ගණාවරණ වෙලා තියෙනවා. ඒ අයට ඒ අපරාධ සඳහා රුකුල් දෙන බන්ධනාගාරය සම්බන්ධ නිලධාරී කිහිප දෙනෙක් පිළිබඳව ඒ අය සම්බන්ධව ඉදිරි දින කිහිපය තුළදී කරන විමර්ශන වලදී ඒ අය සම්බන්ධ අවශ්‍ය කර ක්‍රියාමාර්ගات ගැනීමට අපි කටයුතු කරනවා. පොලිසිය විසින් සොයාගෙන අත්අඩංගුවට අරගෙන තියෙනවා මේ වෙද්දී වාහන 21ක්. කාර්, ටිපර්, වෑන්, ජීප් රථ, ත්‍රියෝද රථ එවගේම යතුරුපැදි ඇතුළු වාහන 21ක කරන් තියෙනවා. ඒ වගේම නිවාස මිලදීගත් ඉඩම් ඒ වගේම කඩසාප්පු විශාල සංඛ්‍යාවක් වාගෙන් තියෙනවා. අපරාධ පරිශ්‍රණ දෙපාර්තමේන්තුව යටතේ මුදල් විසුද්ධිකරණ පන්තිය යටතේ මේ වෙද්දී ඒ සොයාගැනීම් කරනවා. පොලිස්පතිතුමා සහ ආරක්ෂක ලේකම්තුමා වෙත ඒ කරුණු
හෙට දවසේ ඉදිරිපත් කරන්න නියමිතව තියෙනවා. ඉන්පසුව මුදල් විශුද්ධිකරණ පනත යටතේ මේ සියල්ලම තහනම් කිරීමට රාජසන්ත කිරීමට අවශ්‍ය කර ක්‍රියාමාර්ග ගන්න. ඒ අනුව මින්පසුව මත්ද්‍රව්‍ය ජාවාරමේ නියුතු පුද්ගලයන් උපයාගත් සියලු මුදල් රාජසන්ත කිරීමට අවශ්‍ය කර ක්‍රියාමාර්ග ගන්න. ඒ වගේම ප්‍රථම වතාවට අපරාධ පරිශීලන දෙපාර්තමේන්තුව යටතේ නීති විරෝධී වත්කම් විමර්ශන කොට්ටාසය කියලා අලුත් කොට්ටාසයක් ඉදිරි දවස් කීපය තුළ අලුතෙන් ඇති කරනවා. නිල චන්ද පත්‍රිකා බෙදා හැරීම සාර්ථකව සිදු කෙරෙන බව තැපැල් දෙපාර්තමේන්තුව පවසනවා. චන්ද පත්‍රිකා බෙදා හැරීමට විශේෂ දින දෙකක්ද ප්‍රකාශයට පත් කර තිබෙනවා. මේ අතර තැපැල් ඡන්දය ප්‍රකාශ කිරීමේ අතිරේක දින ලෙස හෙට සහ අනිද්දා ක්‍රියාත්මක බවයි මැතිවරණ කොමිෂන් සභාව ප්‍රකාශ කළේ. 2020 පාර්ලිමේන්තු මහා මැතිවරණය සඳහා අදාළ වන නිල චන්ද පත්‍රිකා තැපැල් දෙපාර්තමේන්තුව මගින් බෙදා හැරීමේ කටයුතු 13 වෙනිදා ඉඳන් ආරම්භ කරලා තියෙනවා ජූලි මාසයේ. ඒ අනුව මේ දක්වා ඒ බෙදීම් කටයුතු තමයි සාර්ථකව සිදු කරනවා දිවිනසුරාම ජූලි මාසයේ 19 විශේෂ බෙදීම් දිනයක් විදිහට අපි ප්‍රකාශයට පත් කරලා තියෙනවා. ඊට අමතරව ජූලි 26 වෙනිදාත් ඉරිදා දිනයක් එදත් විශේෂ බෙදීම් දිනයක් විදිහට ප්‍රකාශයට පත් කරලා තියෙනවා. හේතුව අපේ දිනවල නිවසේ රැඳී නැති නිවසියන් සඳහා නිල චන්ද දැනීම් පත්‍රිකා බෙදීම සඳහායි එම විශේෂ දින දෙක ප්‍රකාශයට පත් කරලා තියෙන්නේ. ඒ අනුව එම දින දෙකද ඇතුළුව 29 වෙනිදා දක්වාම නිල චන්ද දැනීම් පත්‍රිකා ගේම් ගෙත බෙදා හැරීමේ කටයුතු තැපැල් දෙපාර්තමේන්තුවෙන් සිද්ධ කරනවා. 29 වෙනිදාන් පස්සේ නිල චන්ද දැනීම් පත්‍රිකාවක් ලැබිලා නැත්නම් ඒක බාර ගැනීම සඳහා තමන්ත ලියුම් බෙදෙන තැපැල් කාර්යාල වෙත යා යුතු වෙනවා. විශේෂයෙන්ම නිල චන්ද දැනීම් පත්‍රිකාවක් බාර දෙද්දී අස්සන් සහිතව බාර දීමක් තමයි සිද්ධ කරන්නේ. ඒ නිසා ඒ අස්සන ලබා ගැනීම සඳහා තම තමන්ගේ පුද්ගලික පෑනක් භාවිතා කරන ලෙසට අපි ඉල්ලා සිටිනවා සියලුම නිවසියන්ගෙන්. මොකද පෑන් හුවමාරු වීම නුසුදුසුයි කියන කාරණේ තමයි සෞඛ්‍ය අංශ වලින් ප්‍රකාශ කරලා තියෙන්නේ. මහමෙතිවරණයට අදාළ තැපැල් ඡන්ද ප්‍රකාශ කිරීම පසුගිය සඳුදා සිට සිකුරාදා දක්වා සිදු කෙරුණා. එම දිනයන්හිදී ඡන්දය වහවිත කිරීමට නොහැකි වූ ඡන්ද දායකින්ට හෙට සහ අනිද්දා දිනයන්හිදී ඒ සඳහා අවස්ථාව ලබා දී තිබෙනවා. ඒ අනුව එම ආයතනයේ සහතික කිරීමේ නිලධාරියා වෙත ගොස් එම දින දෙක තුලදී ඡන්දය වහවිත කළ හැකි බවයි මෙතිවරණ කොමිෂන් සභාව දැනුම් දෙන්නේ. රාජාංගනීය ප්‍රාදේශීය බල ප්‍රදේශයේ පමණක් තැපැල් ඡන්ද ප්‍රකාශ කිරීමේ කටයුතු සිදුවන ආකාරය ඉදිරියේදී දැනුම් දෙන බව කොමිෂන් සභාව සඳහන් කළා. පුරාවිද්‍යා වටිනාකමින් යුත් කුරුණෑගල බොණක ගොඩනැගිල්ල කඩදැමීමේ සිද්ධිය සම්බන්ධයෙන් අධිකරණයට පොලිසිය අද කරුණු වාර්තා කළා. මේ සම්බන්ධයෙන් සොයා බැලීම සඳහා පත් කළ විද්වත් කමිටු වාර්තාව හෙට ලබා දීමටද නියමිතයි. කුරුණෑගල රාජධානි සමයට අයත් බව සැලකින පුරාවිද්‍යා වටිනාකමක් සහිත මෙම ගොඩනැගිල්ල කඩදැමීමේ සිද්ධිය සම්බන්ධයෙන් මේ වන විට පරීක්ෂණ සිදු කෙරෙනවා. මේ සම්බන්ධයෙන් සොයා බැලීමට පුරාවිද්‍යා අධ්‍යක්ෂ ජෙනරාල් ආචාර්ය සිනරත් දිසානායක මහතාගේ සභාපතිත්වයෙන් කමිටුවක් පත් කිරීමටද අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා ක්‍රියා කළා. එම කමිටු සමාජිකයින් ඊයේ දිනේදී බොණක ගොඩනැගිල්ල පිහිටා තිබූ ස්ථානයේ නිරීක්ෂණය කළා. මේ අතර පොලිස් මූලස්ථානයේ අද පැවති මාධ්‍ය හමුවේදීද මේ සම්බන්ධයෙන් කරුණු හෙළි කෙරුණා. විමර්ශන කටයුතු ආරම්භ කරලා තියෙනවා කුරුණෑගල පොලිසියෙන්. මේ වෙන විට අධිකරණයට කරුණු වාර්තා කරලා තියෙනවා. පැමිණ ලැබිලා තියෙන්නේ කුරුණෑගල නගර සභාව සහ මාර්ග සංවර්ධන අධිකාරියේ ක්‍රියාකාරකම් හේතුවෙන් මේ අනර්ථය සිද්ධ වෙලා තියෙන බවට. ඒ අනුව ඒ ආයතන දෙකට එරෙහිව අධිකරණයට කරුණු වාර්තා කරලා තියෙනවා. ඊට අමතරව පුරාවිද්‍යා අධ්‍යක්ෂ ජෙනරාල්තුමා විසින් පොලිස්පතිතුමාට විශේෂ පැමිණිල්ලක් කරලා තියෙනවා ඒ සම්බන්ධයෙන් ක්‍රියාමාර්ග ගන්න කියලා. ඒ අනුව පොලිස්පතිතුමා විසින් කුරුණෑගල ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරිය වෙත විශේ෷ නියෝගයක් නිකුත් කරලා තියෙනවා. ඒ සම්බන්ධයෙන් පුළුල් විමර්ශනයක් කරලා නිරීක්ෂණ සහ නිර්දේශ ඇතුළත් වාර්තාවක් සතියක් ඇතුළතදී පොලිස්පතිතුමාට ලබා දෙන්න. පූජ්‍ය ගලගුඩත්තේ ඥානසාර ස්වාමීන් වහන්සේද කුරුණෑගල බොණක ගොඩනැගිල්ල පිහිටි ස්ථානයට අද පැමිණියා. එම ස්ථානයේ නිරීක්ෂණය කිරීමෙන් පසු උන්වහන්සේ මාධ්‍ය වෙත මෙලෙස අදහස් දැක්වුවා. පුරාවෘත ගණනාවක් පිළිබඳ කියවෙන ඓතිහාසික ස්ථානයක් අත් වශයෙන්ම මේ ස්ථානයේ අපි දැක්ක අයියේ අර බලවේගේ මේ බලවේගේ මන්ත්‍රීවරු අනේ අම්මෝ එක එක්කත් පහුගිය කාලේ කතා කළේ නැහැ. පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවත් වගකීමක් තියෙනවා පුරාවිද්‍යාවට අදාළ ස්ථානයක් නම් එය හරියට සංරක්ෂණය කළා පන්සලක වැසිකිලි වලක් හරන්න දෙන්නේ නැහැ පුරාවිද්‍යා බිමක. එතකොට ඇයි කොහොමේ පුරාවිද්‍යා බලධාරීන්ට බැරියයි පනත ක්‍රියාත්මක කරන්නේ? අපි ඉල්ලා හිටනවා කරුණා කළා නීතිය ක්‍රියාත්මක කරන්න මේ අපරාධය කරපු දෙවනිල්ලේම තමයි මේක තිබුණු විදියට නැවත ප්‍රතිසංස්කරණය කරන්න ඕන. ප්‍රතිසංස්කරණය කළා පුරාවිද්‍යාව සතු ස්මාරකයක් හැටියට ගැසට් කළා නම් කළ යුතුයි.
බලයේ රැඳී සිටින විට පුරාවිද්‍යාත්මක ස්ථානයක් හෝ නිදන් තැන්පත් කර ඇති ස්ථානයක් ඉදිරි නොකළ ඇතැම් පිරිස් පුරාවිද්‍යා ස්මාරක සම්බන්ධයෙන් රජයට අද මඩ ප්‍රහාර එල්ල කිරීමට උත්සාහ දරන බව ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ නායක අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. මොනරාගල බඩල්කුමරු ප්‍රදේශයේ පැවති ජනහමුවක් අමතමිනුයි අග්‍රාමාත්‍යවරයා මේ බව කියා සිටියේ. තම රජයක් පැවති සෑම අවස්ථාවකදීම පුරාවිද්‍යා ස්ථාන ආරක්ෂා කිරීමට පියවරගත් බවද මහින්ද රාජපක්ෂ මහතා මෙහිදී පෙන්වා දුන්නා. විජිතපුර පුරාවිද්‍යා ස්ථානයේ දෝෂ කරන විට එවකට සංස්කෘතික අමාත්‍යවරයා වූ සජිත් ප්‍රේමදාස මහතා නිහඬ පිළිවෙතක් අනුගමනය කළ බවයි අග්‍රාමාත්‍යවරයා සිහිපත් කළේ. පුරාවිද්‍යාත්මක ස්ථාන රැකගැනීමට වත්මන් රජය සෑම පියවරක්ම ගන්නා බව පෙන්වා දුන් ඒ මහතා මුහුදු මහා විහාරය රැකගැනීමට රජයගත් පියවර සිහිපත් කළා. කුරුණෑගල පුරාවිද්‍යා ස්මාරකයේ කඩාවැන්දවීම සම්බන්ධයෙන් පරීක්ෂණ වාර්තාවක් සකස් කිරීමට උපදෙස් දී ඇති අතර ඊට අදාළ නෛතික කටයුතු කඩිනමින් සිදු කරන බවද අග්‍රාමාත්‍යවරයා අවධාරණය කළා. ගොඩනැගිල්ලක් කැඩුවා කියලා පුරාවස්තුවක් ලොකු කලබලයක් කරා. කවුද මේ කලබල කරපු කට? සජිත් ප්‍රේමදාස මහත්තයා එහි ඉන්න විම්පික මෙතන පුරාවස්තුවක් ඉතුරු කරේ නැහැ. නිදානයක් ඉතුරු කරේ නැති අයෝ ටික අද කෑ ගහන්න පටන් අරන්. මම වාර්තාවක් ඉල්ලලා දිනවා. මේ පුරාවස්තු ආරක්ෂා කරන්න අපි තමයි පටන් ගත්තේ. මේ රටේ නැති වෙච්ච පුරාවස්තු ටික ආරක්ෂා කරන්න උතුර නැගිනේ ආමුදුර ගන්නවා. මුදු මහා විහාරය ආරක්ෂා කරන්න වැඩින් පටන් ගත්තේ අපි. පාරක් යන මුළු පාරම අල්ලගෙන තියෙන වෙලාවේ පාරක් අදලා දීලා විජිතපුර බුලෝසර් කරන වෙලාවේ. එතකොට ඇමති කවුද? සජිත්. සංස්කෘතිය ඒක ඩෝසර් කරලා ගෙවල්ලා දාන්න හදනකොට ඔය එක්කෙනෙක්වත් කතා කරේ නැහැ. මේක තමයි ඇත්ත කතාව. නමුත් අපි කියනවා අපි ඉඩ දෙන්නේ නැහැ. යම් කිසි කෙනෙක් වරදක් කරලා තියෙනවා නම් යන්න. අපේ මිනිහා වේවා කාගේ මිනිහා වුණත් නෑයා වුණත් නොයායා වුණත් අපි අනිවාර්යයෙන්ම උන්ට නීත්‍යානුකූලව කටයුතු කිරීමට පියවර ගන්නවයි කියන එක නම් අපි පැහැදිලිව කියන්න ඕන හැමෝටම. ඒකද පරීක්ෂණයක් කරන්න අපි දීලා දිනවා. වාර්තාවක් ඉල්ලලා දිනවා මම. ඒ වාර්තාව ලැබෙනකම් මම බලාගෙන ඉන්නේ. වාර්තාව ලැබුණෙන් පස්සේ අපි මොකද්ද කරන්න කියලා බලමු. ඉතින් ඒකින්ද අපි ඒවා ආරක්ෂා කිරීම හා රැක ගැනීම අපේ වගකීම. මේවා මඩ ගහන්න දැන් සූදානම් වෙලා තියෙනවා කියන්න දෙයක් නැති ඉඳා දැන් ඉඳන් කියන්නේ ඕකම තමයි. මේ වසර අවසන් වන විට ලක්ෂ 10ක පමණ පිරිසකට තම රැකියා අහිමි වන බව එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. ත්‍රිකුණාමල නගර ශාලාවේ පැවති ජනහමුවකට එක් වෙමින් ඒ මහතා මේ බව ප්‍රකාශ කළා. මේ වර්ෂයේ අවසාන වෙන්න ඉස්සෙල්ලා දැන් සේවය කරන අයගෙන් ලක්ෂ 10කට රැකියා අහිමි වෙනවා. හෝටල් වල මේ බලන්නකො නිලාවලි ඉඳන් උප්පවලි ඉඳන් අරුගම්බේ වෙනකම් රැකියා නැති වෙලා ඇඟලුම් කර්මාන්තෝ රැකියා නැති වෙලා මැද පිළපා ආදායම් අඩු වෙලා එහෙනම් කොහොමද මේක දිනු කරන්නේ? බඩු මිල වැඩි වෙනවා. කොරෝනා නිසා ආර්ථිකය හෙරුණා. ආර්ථිකය නිසා ගෙදර ආර්ථිකය කඩාවැටුණා. කිසිම සැලැස්මක් නැහැ. ඒ වට සැලැස්මක් ඉදිරිපත් කරලා තියෙන්නේ මේ පාර්ලිමේන්තු ශාන්තිල පක්ෂණ එක්සත් ජාතික පක්ෂයේ පමණයි. ආර්ථිකය කඩාවැටෙන විට හැකිතරම් මුදල් සම්පාදනය කළ යුතු බව සමගි ජනබලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. පාදුක්ක ප්‍රදේශයේ පැවති ජනහමුවකට එක් වෙමින් ඒ මහතා මෙම අදහස් පළ කළා. සමගි ජනබලවේගයෙන් මහමැතිවරණයට ඉදිරිපත් වන අපේක්ෂකීන්ට සහාය පළ කිරීම සඳහා මෙම ජනහමුව සංවිධානය කර තිබුණා. මිත්‍රවරුනි මේ ප්‍රතිපත්තියේ ප්‍රධාන අරමුණ මොකක්ද? මිනිසුන්ගේ අතට මුදල් ලබා. ඒ මුදල් ලබා දීම තුලින් ආර්ථිකය ඉහළට ගෙන යෑම. ඒ වගේම අපි අදහස් කරනවා දුරකටනේ ජයග්‍රහණයත් සමග සමගි ජනබලවේගයේ ආණ්ඩුව පිහිටුවීමත් සමග ලෝකයේ බොරදෙල් බැරලයක මිල අතුලටම වැටී තිබෙන මොහොතක අපි ආණ්ඩුව පිහිටවන පැය 24ක් ඇතුළත අඩුණු තෙල් මිලේ වාසිය අපේ රටේ ජනතාවට ලබා දෙනවයි කියන එක මේ අවස්ථාවේ කියන්නේ. යහපාලන ආණ්ඩුව විනාශ කිරීමට උවමනා වී තිබුණේ යහපාලනීමේ පිරිසට බව ජාතික ජනබලවේගයේ නායක අනුර කුමාර දිසානායක මහතා පවසනවා. මහමැතිවරණයට ජාතික ජනබලවේගයෙන් ඉදිරිපත් වන අපේක්ෂකීන්ට සහාය පළ කරමින් ජනහමුවක් අවිස්සාවේල්ලේදී පැවැත්වුණේ අනුර කුමාර දිසානායක මහතාගේ ප්‍රධානත්වයෙන්. අපේක්ෂකීන් ඇතුළු පිරිසක් ඊට එක්ව සිටියා. 2015 ජනතාව උත්සාහ කරන්නේ ආණ්ඩුවක් හදනවට වඩා තියෙන ආණ්ඩුව පරාදලා. ඒ ආණ්ඩුව අවුරුදු ගණනාවක් රට පාලනය කරපුවාම ජනතාවගේ ප්‍රශ්න විසඳන්නේ නැතුණාම ජනතාවට උත්තර දෙන්න අසමත් වුණාම රටේ ප්‍රශ්න වැඩි කරපුවාම තියෙන පාලනය බිඳවට්ටන්න ඕන කියලා කල්පනා කළා. ඒ අනුව 2015 එතෙක් පැවති පාලනය බිඳ වෙනවා. පහුගිය නොවැම්බර් මාසෙ 2015 ගොඩනැගුණු පාලනය අවුරුදු 5
හොරකම් කරා හොරු ආරක්ෂා කරා ජාතික දීපල වික්කා රට අනාරක්ෂිතත්වයකට ගෙනාවා අකාර්යක්ෂම වුණා විශාලාවේ බෝම්බ පිපිරුවා සාරන්ල බෝම්බ ගැහුවා ජනතාව කල්පනා කරා දැන් මෙයත් එක්ක නම් හරියන්නේ නැහැ පරාද කරන්න ඕන කියලා. ඒ නිසා අලුත් කෙනා ගැන කල්පනා කරනවට වඩා වැඩිපුර කල්පනා කරේ ඉන්න කෙනා පරාද කරන්න. ඉතින් මම හිතනවා අපේ රටේ පාර්ලිමේන්තුවත් මහලු වෙලා තියෙන මේකත් නම තරුණ ජවයේ කැඳවන්න. ඒ නිසා අපි හොඳම කණ්ඩායමක් ඉදිරිපත් කරලා තියෙනවා. අපේ සෞදෘ පාර්ලිමේන්තුවට යවන්න. ලෝකේ කෙටිම කවිය අම්මා කියන වචනය කියලා අපි අහලා තියෙනවා. දියුණුවයි කියන ලෝකයේ ඒ කෙටිම කවියට අද අලුත් විශේෂණ පදයක් එකතු වෙලා. ඒ ආච්චි අම්මා මේ එවැනි ආච්චි අම්ම කෙනෙක් ගැන කියන කතාවක්. මේ රසාව දැන් කරන්න වෙලා අවුරුදු 33ක් විතර වෙනවා. පුතාලයා තාත්තයි මායි පුතයි පාරේ හිටියේ. ඊට පස්සේ ගෝඨාභය මහත්තයා අපට පාරවල් හදා දීලා අපි මේ කුඩියට ආවා. පුතාලයා තාත්තා නැති වුණා. කැන්සර් එකක් හැදිලා. පිළිකා රෝහලේ අවුරුද්දක් හිටියා. උඹලතරයි දුම්කලයි හුණුයි නිගමනේ වෙලා තිබුණා. උඹලතර ගන්න හරියට. රුපියල් 3500ක් විතර හොයන තැන බඩු හුඟක් ගේන්නේ අනුන්ගේ මට ඉන්දියාපෙන් ඉති ගන්න බෑ දැන් තාත්තා නැතුව. ඔය කෑම අරගන්නේ අනුන්ගේ මම ඉතින් ඔය තේ හදලා රොටි ටික හදන එක තමයි මගේ තියන දැන් වැඩි වැඩක් කරන්න අමාරුයි. දරුව තුන් දෙනෙක් ඉන්නවා. දුවයි පුතාලා දෙන්නයි. ඒ කියන්නේ ලොකු පුතා නැති වුණා ගහෙන් වැටිලා. ඇම්බ්‍රලා කරන්න ගියා දානෙට. ගොයන් පාගේ පාගේ ඉඳලා ඇම්බ්‍රලා අත ගැලවිලා වැටෙන ගහෙන්. පුතා නැති වුණාට පස්සේ දරු තුන් දෙනා අසරණ වුණා. අම්මා දරුව දාලා ගියා. දරුව තුන් දෙනා තරගෙන අම්මලා ගෙදර යනකොට එහෙ ළමයි තුන් දෙනා දාලා ගියා. ඊට පස්සේ ආච්චියා මම මෙයා පොඩි අවුරුද්දනේ මාස 8ක් විතර තියාත එයා නිවාසෙකට දැන් හැදුවා. පස්සේ මම ඒවට කැමති වුණේ නැහැ අපේ ළමුනේ මම පොලිසියට අරන් ගිහලා තුන් දෙනා මේ ආච්චිත් එක්ක මගේ බාරට ගත්තා ළමයි තුන් දෙනා. බැරි බර හිඳයි දරුවන් පුතාල තුන් දෙනා අපි හදා ගන්නවා. ලොකු ළමයාට අවුරුදු 20යි අනික එක්කෙනාට 17යි මේ පොඩි එක්ක 9යි මේ අවුරුදු 9යි. මම තාත්තා කවුද කියලා හම්බන්නේ නැහැ. राजनी මංගිතේ පුතේ සිල් ගන්න ඕනේ නැහැ මේ ළමයි තුන්දෙනා හදන එක මට ලෝක පිනක් තාතරයි පුතරයි දෙනාට අවුරුද්දක් ගානේ දාන දෙනවා ගෙදර මෙතන පින් කර ගන්නවා ගොඩක් නැති බැරි අය ආවම කන් යදීලා එහෙම ඒක දැන් තමයි පින් අනුමෝදන් කරන්නේ අම්මටයි තාතරයි අපි හදපු නිසා කොලින් කොලට අතු වි සාදරය නේද ආ මේ කාලා බොන්න මේ තේක මෙතන හිමිතරේ ගන්න තම රස්නේ ආ පන්තලෙන් අවශ්‍යතාවයක් නැහැ පුතේ මම රැට බිම බෙදලා නිදාගන්න හේතුවක් පින්දීලා දරුවෝ දාලා යන එක ඒ කාලකන්ණි අම්මා කෙනෙක් මං මේ වගේව නැහැ මං හොඳ ආච්චි අම්මා කෙනෙක් මං දරුවෝ අම්මා කෙනෙක් වගේ මම දරුවෝ තුන්දෙනා හැදුවා ලොකු කරා මගේ පන්න දින තුරාවට මම බලනවා ළමින්ට දෙමෝපියෝ දරුවන්ව දීග දෙන්නේ අවසාන කාලේ ටිකක් නිදහසේ ඉන්න බලාගෙන අන්තිමට ඒ දීග දෙන දරුවන්ගේ දරුවනුත් ඒ දෙමෝපියන්ටම බලා ගන්න සිද්ධ වෙනවා නම් විල්පත්තු වනාන්තරයට යාබදව පිහිටි අලුත් එළුවන් කුලම වනරක්ෂිතයේ සිදු කෙරෙන නීති විරෝධී ඉඩම් අත්පත් කර ගැනීමක් පිළිබඳවයි ITN හෙළිදරව් විශේෂාංගයෙන් අද රටටම හෙළිදරව් කරන්නේ. උත්තලම වනාතබිල්ලුව අලුත් එළුවන් කුලම වනාන්තර ප්‍රදේශයේ අක්කර 20කට ආසන්න භූමි ප්‍රමාණයක් නීති විරෝධී ලෙස අත්පත් කර ගැනීමට යම් පිරිසක් කටයුතු කර තිබෙනවා. බැකෝ යන්ත්‍ර යොදා ගනිමින් ගස් කපා විනාශ කර දමමින් අදාළ භූමි ප්‍රදේශය තුල නීති විරෝධී ඉදිකිරීම් සිදු කිරීමටද මේ පුද්ගලයන් කටයුතු කර තිබෙන්නේ. මෙරට නීතිය සම්පූර්ණයෙන්ම උල්ලංඝනය කරමින් පරිසරය සම්බන්ධයෙන් කිසිදු සැලකිල්ලක් දක්වා නොමැති මෙම වංචනිකයන් පරිසරයට හානි කර තිබෙන ආකාරය මෙලෙස අප කැමරා කාචයේ සටහන් වුණා.
සිද්ධිය සම්බන්ධයෙන් අලුත් එළුවන් කුලම ජනතාව අදහස් දක්වමින් කියා සිටින්නේ මේ ප්‍රදේශය තුල රජයට ඉදිරිව ඇති භූමි ප්‍රමාණයද ජාවාරම් කරුවන් විසින් සූක්ෂම ලෙස සොරා ගන්නා බවයි කොළඹ පැත්තෙන් ඇවිල්ලා මේකට ඔප්පු හදා ගන්න කාලයක් ඔහේ හෝටල් එකක් හරි මොකක් හරි දෙයක් කරනවා කරලා ඉවරලා අපි ගමෙත් ඉන්නවා එක කොටසක් ඒ කොටස ලං කර ගන්නවා ලං කරගෙන ඔය කට්ටියගේ මාර්ගෙන් කොහොම හරි රජයේ නිලධාරී ඔක්කොන්ගේ මාර්ගෙන් තමයි මේවට ඔප්පු හදාන්නේ මේ මිනිස්සු මේවා මේ මිනිස්සුගේ කර ගන්නවා කැලේ ගපනවා ගින්දර තියනවා සුද්ධ කරනවා ඉතින් ඒ වගේ ලොකු යාවාරමක් යනවා දර කපනවා පටවනවා මේ නිදන් හරනවා ඔක්කොම වැඩ මේ ලොකු ලොකු මිනිස්සු තමයි කරන්නේ ඇතම් රාජ්‍ය නිලධාරීන්ගේ මැදිහත්වීමෙන් ව්‍යාජ ඔප්පු සකස් කරගන්නා මොවුන් රජයට අයිති වනාන්තර භූමියින්ද තමන්ගේ නම් වලට හරවාගෙන තිබෙනවා. කොහොම අවුරුදු කිහිපයකට කලින් මේ මාපුත්‍රාන් දිස්ත්‍රික්කයේදී තමයි ව්‍යාජ ඔප්පු සකස් කරන රජයට මිතිනීමේ ජාවාරම්. ඉතින් මේ ජාවාරම් වලට අහුවෙච්ච පිටස්තර පුද්ගලයා තමයි මේ හෝටල් හදලා තියෙන නිසා හදන්න උත්සාහ කරන්නේ. ඉතින් ඇත්තටම දැන් මිනිස්සු එක්ක කවුරු කෙනෙක් කැලෑයිඩමක්කට ව්‍යාජ ඔප්පුවක් කිව්වා කියලා අපිට අඳුරගන්න කාරණාවකුත් නැහැ. මොකද මේ ඉඩමක් සංචාරක හෝටල් ඉදිකරන බවයි ගම්මාසීන් චෝදනා කරන්නේ වනාන්තර ප්‍රදේශය මෙලෙස විනාශ වෙද්දී කැලේ සිටින වනසතුන් ගම් වැදීමද මේ ප්‍රදේශයේ ජීවත් වන ජනතාව මුහුණ දෙන තවත් ගැටලුවක් කැලේ කපන්න කපන්න කැලේ සත්තු ඔක්කොම ගමට ආයෙන්නේ. කැලේ සත්තු ගමට ආපුවම ගංගසෙන්ට කරදරයි. අවුරුදු 4ක් 5ක් දිනු කරගෙන ආපු පොල් ගහක් එහෙන් ගියාම කෙහෙල් ගහක් වගේ දෙයක් ආදායම් ගන්න ඕන මෙන්න කියන අවස්ථාවේදී යාලි කලනවා. ඒකට මූලික හේතුවයි කිව්වොත් කැලේ එලි කරනකොට කැලේ යලු ගමට එනවා. ඔකයි වෙන්නේ. මෙවැනි වනාන්තර විනාශයන් පුත්තලම දිස්ත්‍රික්කයේ තුල වැඩි වශයෙන් සිදුවන හේයින් මේ සම්බන්ධයෙන් නිසි බලධාරීන්ගේ අවධානය යොමු වන තෙක් හෙලිදරව්ව අපි අවධානයෙන් එසමගින් ස්වාධින රූපවාහිනී රාත්‍රියේ 9:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය අදට අවසන්. ඔබට සුබ රාත්‍රියක්.